Hello guys. අද අපි මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ question set 28 එක. Right. I think අපි question set 28 එකේ අපිට හම්බෙලා තියෙනවා questions task පහක් හම්බෙලා තිනවා. ඉතින් ඒ task පහ අපි එකින් එක කතා කරමු. මම මෙතන task පහම කතා කරන්නේ නැහැ. මම ඒ task එක කතා කරන වෙලාවේ එකින් එක ඒ task එක පැහැදිලි කරලා දෙන්නම්. Right. පළවෙනි task එක විදිහට දෙනවා what is the highest mark obtained in Sinhala literature in all examination of all the students of class B. හරි. අපිට අපෙන් අහනවා class B එකේ සිංහල ලිටරචර් වලට හැම එක්සැමිනේෂන් එකකම ගත්ත වැඩිම ලකුණ මොකක්ද කියලා. හරිද? ඉතින් මම ඒකට අදාළ කුවර එක මෙතන ටයිප් කරගෙන තියෙනවා. ඉතින් අපිට පුළුවන් select max, ඒ කියන්නේ max කියන කීවර්ඩ් එක දාලා වැඩිම ලකුණ හොයාගන්න. ඉතින් select max mark from school student exam mark record table එකට අපි join කරගන්න student table එක, ඒ වගේම class table එක, ඒ වගේම subject table එක. ඊට පස්සේ අපි conditions විදිහට where condition එක දාලා class name එක level B ද කියලා බලනවා. ඊට පස්සේ and එකක් දාලා subject name එක සිංහල language and literature කියලා බලනවා. ඉතින් මේක තමයි කුවර එක. මේකට අදාළ කුවර එක. ඉතින් අපි මේ කුවර එක run කරලා බලුවොත් එම අපිට මෙන්න මේ වගේ output එකක් එනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ output එකක් එනවා. 99ක් කියලා තමයි එන්නේ. ඒ කියන්නේ අපේ first task එකේ කියන්නේ අපෙන් අහලා තිබ්බ highest mark සිංහල literature වලට class B එකේ ගත්තු highest mark එක තමයි අහලා තිබ්බේ. highest mark එක තමයි 99. හරි. අපි first task එක කරලා ඉවරයි. අපි යමු second task එකට. What is the highest mark of highest mark and subject of highest mark and subject of Sachitra Wickramasinghe first subject. First subject in all subjects. හරිද? first term subjects in all subjects. හරිද? මෙතනින් අහන්නේ සචිත්‍ර වික්‍රමසිංහගේ ෆස්ට් ටර්ම් එකේ වැඩිම ලකුණ තියෙන සබ්ජෙක්ට් එක මොකක්ද කියලා තමයි අහන්නේ. හරිද? ඒ කියන්නේ සබ්ජෙක්ට් තුනෙන් වැඩිම ලකුණ තියෙන සබ්ජෙක්ට් එක මොකක්ද කියලා අහන්නේ. ඉතින් අපි මුලින්ම ගන්න ඕනේ select subject name mark එක. අපේ mark එකක් තානවනේ. ඉතින් subject name එක කියන්නේ subject එකයි mark එකයි තමයි මෙතනින් අරන් තියෙන්නේ. ඒක අපේ exam mark record table එකෙන් ගන්නවා. ඒකට ඉන join කර ගන්නවා student table එක, subject table එක, ඒ වගේම exam term table එකත් අපි ඉන join කර ගන්නවා. ඉතින් එක විදිහට condition එක විදිහට අපි බලනවා first name එක සචිත්‍රද කියලා, ඒ වගේම last name එක වික්‍රමසිංහ කියලා බලනවා. ඊට පස්සේ term name එක first term ද කියලා බලනවා. ඉතින් අපිට ඊට පස්සේ මේකට අදාළ output එක හම්බ වෙනවා. ඉතින් අපේ තුන්වෙනි task එක ගත්තොත් find the name and mark of the student who scored between 70 and 90 marks in the mathematics subject in the first examination. ෆස්ට් එක්සැමිනේෂන් පළවෙනි වාරේ මැතමැටික්ස් වලට ලකුණු 70ත් 90ත් අතර ගත්ත ළමයින්ගේ නේම් එක සහ ඒ ගත්තු ලකුණ අපිට අරගන්න කියලා කියනවා. ඉතින් අපි කෝඩ් එකක් මෙතන ටයිප් කරගමු. ඉතින් මෙතන මම අරගෙන තියෙනවා select tag එක select keyword එක දාලා මුලින්ම අපි අරන් තියෙන first name එක last name එක ඊට පස්සේ mark එක. අපෙන් අහලා තිබේ ටික විතරනේ. ඉතින් first term last name mark අරන් තියෙනවා. ඊට පස්සේ ඒක අපි search කරනවා student exam mark record table එකකින්. ඒකට student exam mark record table එකනම අපි join කරගන්නවා student table එක. එතකොට subject table එක, exam term table එක මේ තුනම අපි ඉන join කරගන්නවා. හරි. ඊට පස්සේ අපි where condition එක දාලා අපි බලනවා subject name එක mathematics වලට equal ද කියලා සහ and එකක් දාලා අපි බලනවා mark එක marks එයාගේ between 70 and 90 ද කියලා. ඒ වගේම term name එක first term ද කියලා බලනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ result ටික එනවා අපේ කුවර එකට අදාළව. හරි. අපි තුන්වෙනි task එක complete කරගත්තා. අපි දැන් යමු හතරවෙනි task එක බලන්න. right. හතරවෙනි task එක අපිට කියන්න find the subject and mark with the highest mark obtained in the first mathematics and science subject in Amanda Moses first examination. Amanda Moses පළවෙනි වාරයේදී mathematics වලට හා science වලට ගත්තු වැඩිම ලකුණු අරන් දෙන්න කියලා තමයි කියන්නේ. හරිද? මෙතනින් අරන් දෙන්න කියලා කියන්නේ find the subject and the highest mark obtained හරි first examination. ඉතින් මෙතන highest mark කියලා කිව්වට first examination එකේ විභාග දෙක තුනක් ලියන්නේ නැහැ නේ. මෙතනින් අහන්නේ Amanda Moses Amanda Moses first term එකේ ලියපු mathematics වලයි science වලයි subject දෙකේ marks අරන් දෙන්න කියලා තමයි කියන්නේ. හරි. ඉතින් අපි මෙතනට ඒ කුවර එක type කරගමු මේ විදිහට select subject name and mark. හරි. subject name and mark from student exam mark record table.
ඉතින් අපි ඒකට ඉන්නවා ජොයින් කරගන්න ස්ටුඩන්ට් ටේබල් එක, ඊට පස්සේ සබ්ජෙක්ට් ටේබල් එක, ඊට පස්සේ එක්සෑම් ටර්ම් ටේබල් එක. මේ තුනම ඉන්නවා ජොයින් කරගෙන අපි where condition එක දාලා බලනවා first name එක අමන්දාද කියලා. ඊට පස්සේ and එකක් දාලා අපි බලනවා last name එක මොසස්ද කියලා. ඊට පස්සේ තවත් and එකක් දාලා අපි බලනවා subject name එක in එකක් දාලා අපි මෙතන බලනවා subject name එක in එක වෙනුවට equal. ඒ කියන්නේ assignment operator එකක් දාන්න පුළුවන්. මෙතන අපි mathematics සහ science කියන දෙක තමයි බලලා තියෙන්නේ. ඒක අපි brackets දෙකක් ඇතුලේ දාලා තියෙනවා. ඒ වගේම and එකක් දාලා අපි term එක first term දෙක කියලාත් බලලා තියෙනවා. ඊට පස්සේ ඒකට අදාළ output එක අපිට ලැබෙනවා. හරි. මදාරා වනසේකර find the highest marks in mathematics, science and Sinhala language and literature in the second examination. හරිද? අපෙන් අහන්නේ සබ්ජෙක්ට් තුන අතරින් හරිද? මදාරා වනසේකරගේ second examination එකේ සියලුම සබ්ජෙක්ට් වලින් වැඩිම ලකුණු තියෙන්නේ මොකටද කියලා. හරිද? අපි ඒකට අදාළ කෝඩ් එක මේ තියෙන මදාරා වනසේකර මේතන ඉන්නවා. හරි. අපි මේ කෝඩ් එකම අපි එහා පැත්තට කන්වර්ට් කරගමු. මොකද අපෙන් අපේ සෙකන්ඩ් ටර්ම් එකේ වැඩිම ලකුණු ටික තමයි අහන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් දැන් අපි මෙතනට අරන් තියෙන mathematics, science එක, සිංහල language එක. මේ තුනම අපි අරන් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි question set 21 එකේ answers ටික ගැන කතා කරේ. ඉතින් අපි ඉක්මනටම question set 29 එකත් එක්ක ආයෙත් හම්බෙමු. ඉතින් හැමෝටම සුබ දවසක්.